අයිබෝවන් ටීඑන් රෙසිපීස් ලාගෙන් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ඩෝනට්. අවශ්‍ය ද්‍රව්‍ය ටික අඳුනගමු. පාන් පිටි ග්‍රෑම් 250යි. බිත්තර එකමාරක් තියෙනවා මෙතන. බටර් දිය කරගත්ත බටර් ග්‍රෑම් 50යි. සීනි මේස හැඳි 2යි. අවශ්‍ය වුණොත් පාවිච්චි කරන්න වෙනම පාන් පිටි ටිකක් වෙන් කරලා තියෙනවා. ඊස්ට් ඒ හැන්දයි මද උණුසුම් කිරි කෝප්ප භාගයයි මද උණුසුම් ජලය කෝප්ප කාලකට අඩුවෙන් තියෙනවා. දැන් අපි හදන්න පටන් ගමු. මුලින්ම මේ වගේ බෝල් එකක් ගන්න. ඒකට වෙන් කරගත්ත සීනි මේස හැඳි දෙකෙන් එක මේස හැන්දක් දාන්න. වෙන් කරගත්ත ඊස්ට් ටිකයි මද රස්නේ තියෙන ජලයයි මද රස්නේ තියෙන කිරි ටිකයි බෝල් එකට දාලා හොඳට මිශ්‍ර කරගන්න. මේක අපිට හොඳට මිශ්‍ර කරගෙන විනාඩි 10ක් වහලා තියන්න පිපීම සඳහා. අපේ දැන් විනාඩි 10 ගිහිල්ලා තියෙන්නේ. ඊස්ට් ටික පිපෙන්න හින්දායි වෙන් කරලා තිබ්බේ විනාඩි 10ක්. අපි දැන් ඒකටම සියලුම ද්‍රව්‍ය ටික එක් කරන්නයි යන්නේ. පාන් පිටි ටිකයි බිත්තර බටර් දිය කරගෙන තියෙනවා. බටර් දිය කරගෙන තියෙන සාස් පානකට බටර් ටික දාලා අඩු ගින්දරේ බටර් ටික දිය කරගත්තේ. අපිට ස්ටිකි ඩෝ එකක් එන්නේ. ඒකයි අපි පාන් පිටි ටිකක් වෙන් කරගෙන තියෙන්නේ. අපිට මේ වගේ ඇලෙන සුළු ඩෝ එකක් එන්නේ. අපි මේක පිටියේ ගත්ත ලෑල්ලකට දාලා විනාඩි 12ක් මසාජ් කරගන්න ඕන. කියන්නේ නීට් කරගන්න ඕන. පාන් පිටියේ මේ තමයි ඩෝනට් එකේ පදම මුලින්ම පේන ස්ටිකි ඩෝ එක. අපි අර පාන් පිටි ටිකක් වෙන් කරගත්තේ ඒකයි. මේ ආකාරයේ ඩෝ එකක් තමයි අවසානයේදී ඔයාලට ඕන වෙන්නේ. ස්ටිකි ඩෝ එක පාන් පිටි ඉහළ ටික ටික අල්ල මසාජ් කර කර මේ වගේ එකක් වෙනවා අවසානයේට. ඇලෙන සුළු වුණොත් තව ටික මේ වගේ පාන් පිටි දදා හොඳට කරන්න. අන්තිමට බෝඩ් එකේවත් පොඩ්ඩක්වත් හිටින්න බෑ. පාන් පිටි ඇලෙන ගතියක් තියෙන්න බෑ මේ. කොහෙවත් ඇලෙන්නේ නෑ මේ. අතේ ඇලෙන්නෙත් නෑ. විනාඩි 12කට විතර පස්සේ තමයි මේ ඔයාලට අලුත හදන කෙනෙකුට විනාඩි 12කින් උනේ නැත්තම් ඔයාලා තවත් පාන් පිටි පොඩ්ඩක් ඉසෙයිද මේ වගේ ඩෝ එකක්ම හදාගන්න. දැන් මේක අපි මේ ආකාරයට බෝල් එකකට චුට්ටක් තෙල් ගාලා අඩියට අටේට චුට්ටක් ගන්න. අනාගත ඩෝ එක මෙහෙම මැද්දෙන් තියලා ඩෝ එක උඩටත් පොල් තෙල් ටිකක් ගාලා තෙත රෙදි කෑල්ලකින් විනාඩි 45ක් වහලා තියන්න. තෙත කිව්වම සම්පූර්ණයෙන් තෙත එකක් නෙමේ. තෙත මිරිකලා අරගෙන තමයි වහලා තියන්න ඕන. මේ තමයි විනාඩි 45කට පස්සේ අපේ ඩෝ එක පේන ආකාරය. ප්‍රමාණය දෙගුණ වෙලා තියෙන්නේ. නැවතත් මේ ඩෝ එක අපි පිටියේ ගත්ත ලෑල්ලට දාලා විනාඩි 5ක් විතර නීට් කරගන්න ඕන. විනාඩි 5ක් මම දැන් නීට් කරගෙන තියෙන්නේ. දැන් නැවතත් පාන් පිටි ටිකක් ඉහලා
අපිට මේක දැන් තුනී කරගන්නයි තියෙන්නේ. අඟල් 3 කාලක විතර ප්‍රමාණයකට. මේ ආකාරයට තුනී කරගත් ඩෝ එකෙන් දැන් අපි ඩෝනට් කපා ගන්නයි යන්නේ. ඔයාලට මේ වගේ කටර් එකක් නැත්තම් මේ වගේ එකක් හරි ඔයාලට වීදුරුවක් හරි තියලා මේ පියනක් තියලා කපා ගන්නත් පුළුවන්. මම එකක් කරලා පෙන්නන්නම්. මේ ආකාරයට ප්‍රෙස් කරලා කපා ගන්න. පොඩි පියන භාවිතා කරලා මැද කෑල්ල කපා ගන්න. මේ ආකාරයට එක ට්‍රේ එකකට ඔයිල් පේපර් එකක් දාපු ට්‍රේ එකක් උඩින් තියාගන්න. දැන් මම කටර් එකෙන් කපලා පෙන්නනවා. කෙනෙකුට කටර් එක නැහැ කියලා දුක් වෙන්න දෙයක් නැහැ. සාදාගත්ත ඩෝනට් ටික ඔයිල් පේපර් එකක් උඩින් තියාගන්න. ඒකට මේ විදිහට බටර් ටිකක් උඩින් ගාගන්න. හැම එකකටම ගාගන්න වටේට. මේ ආකාරයට ඩෝනට් උඩට බටර් ගාලා තෙත රෙදි කැබැල්ලකින් නැවතත් විනාඩි 30ක් වසා තබන්න. පැය භාගයකට පස්සේ දැන් අපි ඩෝනට් ටික බැද ගන්නයි යන්නේ. මම තෙල් ටික රත් වෙන්න තියලා තියෙන්නේ. මේ වගේ කෝටුවක් ඕන වෙනවා අපිට ඩෝනට් බදිද්දි. ඒක ගන්න පරිස්සමට දාගන්න. මම ඔයාලට පෙන්නන්න ඉඳන් ටිකක් ලොකු චාර්තියක් තියලා තියෙන්නේ. අඩු ගින්දරේ බැද ගන්න නැත්නම් මැද්ද අමු වෙනවා. හදාගත්ත සියලුම ඩෝනට් ටික මේ ආකාරයට රන්වන් පාට වෙද්දි බාගන්න. මේ ආකාරයට රන්වන් පාට වෙන්න බැදගත්තට පස්සේ මේ කෝටු ආධාරයෙන් ඔයගොල්ලන්ට පිරිසිදු කොළ කැබැල්ලකට දාගන්න පුළුවන්. කඩදාසිය උඩ වැඩි වෙලා තියන්නේ නැහැ. තප්පර 30යි තියන්නේ. මොකද නැත්තම් මේ වේලෙන්න බලන ඩෝනට් එක තප්පර 30ක් තියලා ට්‍රේ එකකට දාගන්න. අපි දැන් හදාගත්ත ඩෝනට් වලට චොකලට් තැවරුම හදන්නයි යන්නේ. ගනාෂ් තැවරුම හදන්න අවශ්‍ය දේවල් අඳුනගමු. ග්‍රේට් කරගත්ත කුකින් චොකලට් ග්‍රෑම් 50යි. අයිසින් සීනි කෝප්පයක් තියෙනවා. බටර් කෝප්ප කාලයි. වැනිලා තේ හැඳි කාලයි. කිරි කෝප්ප කාලයි. අපි දැන් චොකලට් ගනාෂ් එක හදාගමු. මේ වගේ කුඩා සාස්පානකට වතුර ටිකක් ලිපට තියන්න. තියලා හොඳට මේ පැහිලා උඩට වාෂ්ප වෙද්දි මේ බෝල් එකේ ඒක උඩින් තියාගන්න. ග්‍රේට් කරගත්ත චොකලට් ටික. හැබැයි මේ බෝල් එක වතුරේ ගිහිල්ලා වදින්න බෑ. දැන් මේක මේ පැහෙනවා. මේ ආකාරයට තියන්න. එතකොට මේ වාෂ්පෙන් චොකලට් ටික දිය වෙනවා. දැන් හුමාලෙන් චොකලට් ටික දිය වෙලා තියෙන්නේ. දැන් අපි බටර් ටිකයි කිරි ටිකයි ඒකට දාගන්න ඕන. මිස්ටර් වෙනකන් තියන්න. බටරුයි කිරි ටිකයි
චොකලට් ටිකට මිශ්‍ර වුණාම ලිපෙන් බා ගන්න. දැන් චොකලට් හොඳට දිය වෙලා තියෙන්නේ කිරි බටරුයි එක්ක. දැන් ලිපෙන් බා ගන්න. දැන් චොකලට් මිශ්‍රණයට වැනිලා තේ හැඳි කාලක් එකතු කරගන්න. දැන් ඝන කමානුව අයිසින් සීනි ටික ටික දාමමින් මිශ්‍ර කරගන්න. මේ ආකාරයට චොකලට් ගනාෂ් එක හොඳට මේ උකුව හදාගන්න. දිය ගතිය වැඩි නම් ඔයාලට අයිසින් සීනි ටිකක් ආයෙත් දාලා මිශ්‍ර කරගන්න පුළුවන්. දැන් හදාගත්ත ඩෝනට් ටික ළඟට ගන්න. ළඟට අරන් මේ ආකාරයට චොකලට් ගනාෂ් එකේ බස්සන්න භාගයක් වෙනකන් බස්සලා වැඩි ටික ගසලා ප්ලේට් එකකට තියාගන්න. සාදාගත් ඩෝනට් වලට චොකලට් තැවරුම දාලායි තියෙන්නේ දැන්. ඔයාලට මේක කිරි එකක් එක්ක පිළිගන්වන්න පුළුවන්.